මං නුවන් චාමර. මම ක්‍රිකට් ක්‍රීඩාවක යෙදී සිටියේදී මගේ දනිසේ ආබාධයකට බෙහෙත් අරන් පසු කාලීනව මට වකුගඩු රෝගයක් වැළඳුණා. ඊට පස්සේ මට කොළඹ ටෙලිවිෂන් මැත්සෙත් එකෙන් සුජීව අයියාගේ මෑණියෝ මට උදව් කරා. එයා ඇවිත්, ඒ මෑණියෝ ඇවිත් මට මුල් කාලේදී කියලා ගියා ලක්ෂ 10ක් දෙන්නම් ඔයාගේ ඔපරේෂන් එකට කියලා. ඊට පස්සේ ඒ වගේම අද දවසේ ඇවිත් මට ඒ දේ ප්‍රදානය කරා. ඒ වගේම ඉන් පස්සෙත් මං පරිස්සම් වෙන්න ඕනේ මාස 6ක විතර කාලයක්. ඒකටත් මුදලක් වැය වෙනවා. ඉතින් මේ හැම එකටම උදව් කරන්නේ කොළඹ ටෙලිවිෂන් උතුම් සත්කාරයකින්.